Hallo Leute, herzlichen willkommen zum Deutsch zu lernen. Hello everyone, you are warmly welcome to Learn German. Learn German for Beginners කියන video series එකත් එක්ක මේ වෙනකොට ඔයාලට මුල ඉඳලා ජර්මන් ඉගෙන ගන්න අවශ්‍ය මූලික දැනුම මම ඔයාලත් එක්ක බෙදාගෙන තියෙනවා. හැබැයි පහුගිය දවස්වල මගේ කාර්යබහුලත්වයත් එක්ක මේ වීඩියෝ සීරීස් එකට වීඩියෝස් ඇඩ් කරන්න මට පුළුවන්කමක් තිබුණේ නැහැ. නමුත් ඔන්න අද ඉඳලා ඔයාලට පුළුවන් කලින් වගේම German for Beginners කියන වීඩියෝ සීරීස් එකත් එක්ක එකතු වෙලා මුල ඉඳලා හරියටම ජර්මන් ඉගෙන ගන්න. අපි කලින් පාඩම නවත්තලා තිබුණේ Verben කියන lesson එකේ. lesson 7 එකේ part 1 එක තමයි අපි අන්තිමටම ඩිස්කස් කරේ. අද අපි කතා කරන්නේ lesson 7 එකේ second part එක. ඒ තමයි verb conjugation. ඇත්තටම ජර්මන් ලැන්ග්වේජ් එක ඇතුලේ ජර්මන් ලියන්න සහ කියවන්න තියෙන බේසික් ෆවුන්ඩේෂන් එක විදිහට මට මේ verb conjugation කියලා lesson එක හඳුන්වලා දෙන්න පුළුවන්. ඉතින් verb conjugate කරන විදිහ හරියට දන්නේ නැතුව ඉස්සරහට ඔයාලට ජර්මන් වාක්‍ය ලියන්න සහ කියවනවා කියන එක හරිම අමාරු වැඩක්. ඉතින් ඒ නිසා අද පාඩම හරිම වැදගත්. රැඳිලා ඉන්න verb conjugation හරියට ඉගෙන ගන්න මේ වීඩියෝ එක අවසන් වෙනකම්. ඉතින් ඔයාලට මතක ඇති මීට කලින් අපි කතා කරපු verb introduction lesson එකේදී මම ඔයාලට ප්‍රධාන verb types දෙකක් ගැන කතා කරා. මේ verb types දෙක තමයි regular verbs and irregular verbs. regular verbs වලට අපි ජර්මන් වලින් කියනවා regelmäßige Verben, ඒ වගේම එහෙම නැත්නම් schwache Verben. irregular verbs වලට අපි කියනවා unregelmäßige Verben, එහෙමත් නැත්නම් starke Verben කියලා. ඉතින් මේ verb conjugation කියන lesson එක අපි කතා කරනකොට conjugation කතා කරනකොට අපි මේක කතා කරන්නේ මෙන්න මේ regelmäßige Verben සහ unregelmäßige Verben කියන කොටස් දෙක යටතේ. unregelmäßige Verben කියන කොටස් දෙක යටතේ. අද lesson 7 එකේ part 2 එකෙන් අපි කතා කරන්නේ මෙන්න මේ regelmäßige Verben conjugation ගැන. ඉතින් මේක හරිම ලේසි. හැබැයි මෙන්න මේක චුට්ටක් අමාරුයි. regelmäßige verb එකක් conjugate කරනකොට අපි මේ conjugation එක ඉගෙන ගන්නේ අපි මේ වෙනකොට ඉගෙනගෙන තියෙන German pronoun ටික use කරලා. German pronoun ටික use කරලා තමයි අපි conjugation ඉගෙන ගන්න. අපි pronouns කියන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක ඔයාලා බලලා නැත්නම් සහ pronouns දන්නේ නැත්නම් ඒ වීඩියෝ එක බලලා මේ පාඩමට එන්න පුළුවන්. German pronouns තමයි අපි ප්‍රධාන වශයෙන් කතා කරන්නේ. ich, du, er, sie, es, formal sie එක, wir, ihr, sie, sie. මෙතනදී මේව මම describe කරන්න යන්නේ නැහැ. මොකද ලොකු වෙලාවක් යන නිසා ඔයාලා මේව දන්නේ නැත්නම් කලින් කිව්වා වගේම ඒ වීඩියෝ එක බලලා මේකට එන්න පුළුවන්. හරි. මෙන්න මේ ටිකට අනුව තමයි අපි verb conjugate කරන්න ඉගෙන ගන්න. ඊට කලින් මම ඔයාලට කියන්නම් ඇත්තටම මොකක්ද මේ verb එකක් conjugate කරනවා කියලා කියන්නේ. ඔයාලා ඉංග්‍රීසි වල අහලා ඇති ඉංග්‍රීසි වලින් අපි I go කිව්වොත් she goes කියනවා. he goes කියනවානේ I we go කියනවා. ඊළඟට අපි සිංහලෙන් ගත්තොත් මම යමි කියනවා. අපි යමු. ඔහු යයි. ඔහු යති. මෙන්න මේ විදිහට අපි උත්තේට අනුව ආඛ්‍යාතය වෙනස් කරනවා. එහෙමත් නැත්නම් subject එකට අනුව verb එක වෙනස් කරනවා. මෙන්න මේකට තමයි සරලවම අපි verb conjugate කරනවා කියලා කියන්නේ. ඉතින් මේ පාඩම පුරාවටම අපි කතා කරන්නේ අපි කොහොමද ජර්මන් වලින් හරියටම මෙන්න මේ subject එකට අනුව subject එක විදිහට අපි අරන් තියෙන මේ pronouns ටික. එතකොට මේ අදාළ pronoun එකට අනුව ඒ කියන්නේ මේ subject එකට අනුව අපි කොහොමද
මොකක්ම හරි verb එකක් regular verb එකක් conjugate කරන්න කියලා. මම ඔයාලට regular verbs ටිකක examples මෙතනින් දාන්න. අපි ගමු. මකන්. මකන් කියන්නේ to do something මොනවා හරි කරනවා. common. මෙන්න මේ වගේ අපිට ගන්න පුළුවන්. මේකේ මම ඔයාලට lesson එක පැහැදිලි කරන්න මෙතනින් එක verb එකක් ගන්නවා මකන්. එතකොට අපි කතා කරන්න යන්න කොහොමද මේ මකන් කියන verb එක මෙන්න මේ subject එකට අනුව conjugate කරන්න කියලා. හරිම ලේසි මේ regular verb conjugations. අපි regular verb එකක් conjugate කරනකොට conjugate කරන්නේ එහෙම නැත්නම් වෙනස් කරන්නේ verb ending එක. මම ඔයාලට verb introduction එකේදී මේ verb stem එක මොකක්ද verb ending එක මොකක්ද මේ දෙක කියලා දුන්නා. ඒක දන්නේ නැත්නම් ඒ වීඩියෝ එක බලලා මේක බලන්න. එතකොට තමයි lesson එක හොඳටම තේරෙන්නේ. මම ගන්නෙ මකන් කියන verb එක. මකන්. මේ verb එකේ stem එක තමයි මෙන්න මේ මුල කොටස. ending එක තමයි මෙන්න මේ අග තියෙන en. එතකොට verb එක conjugate කරනකොට අපි change කරන්නේ මෙන්න මේ අග තියෙන en. මේකට මොකුත්ම වෙන්නේ නැහැ. මේ stem එකට මොකුත්ම වෙන්නේ නැහැ. අග තියෙන en change වෙනවා. හරි අපි බලමු කොහොමද මේ අග තියෙන en change වෙන්නේ කියලා. ඒක සමහර වෙලාවට මේක change වෙනකොට මේ e එකේ n අයින් වෙලා e විතරක් ඉතුරු වෙනවා. සමහර වෙලාවට මේ en දෙකම අයින් වෙලා අගට t වගේ වෙන අකුරක් එකතු වෙනවා. සමහර වෙලාවට මේ en විදිහටම තියෙනවා. ඔන්න ඔය වගේ එක එක changes වෙනවා. ඒවා අපි එකින් එක කොහොමද කියලා බලමු. ඉෂ් එක්කලා අපි මොකද කරන්නේ? දැන් මේ මක් කියන එක stem එක ඒ විදිහමයි අපි මේකට අගට මේ en වල n නැතුව e විතරක් දානවා. ඉෂ් මක do වලට මොකද කරන්නේ? මේ මක් කියන එක ඒ විදිහටම තියනවා. අග තියෙන මෙන්න මේ en අයින් කරලා අපි st දානවා. එය cs කියන තුනම එක විදිහයි. එය cs වලදී අපි මොකද කරන්නේ? මේ අග තියෙන en අයින් කරලා t දානවා. අග තියෙන en අයින් කරලා t දානවා අගට. c එක ඒ විදිහමයි. c එක වෙනස් වෙන්නේ නැහැ. අග තියෙන en ඒ විදිහටම තියෙනවා. c මකන්. විය එකත් ඒ වගේ. විය එකත් වෙනස් වෙන්නේ නැහැ. අග තියෙන en ඒ විදිහටම තියෙනවා. ඊළඟට ear. ear එකත් මෙන්න මේ air cs වගේ. මක් කියන එක තියෙනවා. ඊට පස්සේ අගට t එකක් එකතු වෙනවා. ඊළඟට මේ c එකත් වෙනස් වෙන්නේ නැහැ. අග තියෙන en ඒ විදිහටම තියෙනවා. මක් දැම්ම අග තියෙන en ඒ විදිහමයි. c මක්. ඊළඟ c එකත් එහෙමයි. මක් දැම්ම අර en ඒ විදිහටමයි වෙනස් වෙන්නේ. right. එතකොට ඔයාලට තේරෙනවා ඇති මෙන්න මේ හතරම එකම විදිය. c එක, විය එක, මේ c දෙක. එතකොට ඔයාලට පුළුවන් මේ හතර එකම විදිය කියලා මතක තියාගන්න. ඊළඟට මෙන්න මේ තුන. cs කියන්නේ මේ marked කියන එක, ear එක, මේ marked කියන එක, ඒ තුනත් මේ දෙකත් එකම විදිහයි. ඉතින් හරිම ලේසි මතක තියාගන්න. ඉෂ් වල අගට e, do එකේ st, air cs වල t, c එකයි විය එකයි දෙකම en, ear වල අගට t, ඊළඟ c දෙකම en. එතකොට අපි verb එක conjugate වෙන්නේ ishmaka. ishmaka කියන්නේ මම කරමි.
මකන් කියන්නේ මොනවා හරි දෙයක් කරනවා to do something. do must. do කියන්නේ ඔයා කරහි. cs ඔහු කරයි. ඇය කරයි. ඌ එහෙම නැත්නම් ඒක කරයි වගේ. ඊළඟට see මකන්. see මකන් කියන්නේ එතුමා කරති. එතුමා කියපුවම ගෞරවාර්ථය. ඒ කියන්නේ formal way එක මේක. formal එහෙම නැත්නම් official way. ඊළඟට wir machen. wir machen කියන්නේ අපි කරමු. ihr macht. ihr කියන්නේ මෙන්න මේ do එකේ plural එක කියලා ඔයාලා දන්නවා. ඒ කියන්නේ ඔයාලා කරන්නෙහු වගේ එකක්. ඔයාලා කරහු. ඊළඟට මේ see එක කියන්නේ ඔව්හු කියන එක. ඔව්හු කරති. මේ see එක formal plural එක. ඒ කියන්නේ එතුමන්ලා කරති. ඒ වගේ. දැන් ඔයාලට පේනවා ඇති මේ මෙතන මකන් කියලා ජර්මන් වලින් ඒක සමාන වුණාට අපි සිංහල මීනින් එක ගත්තාම සිංහල මීනින් එක චුට්ටක් වෙනස් වෙනවා. ඉතින් ওই විදිහට තමයි හරියටම ජර්මන් verb එකක් conjugate කරන්නේ regelmäßige verb එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේක practice කරන්න. මේක හරියටම පුළුවන්ද කියලා බලා ගන්න ඔයාලට පුළුවන් මෙන්න මේ common කියන verb එක comment section එකේ conjugate කරලා දාන්න. එතකොට ඔයාලා කරලා තියෙන එක හරිනම් මම ඒක හරිද වැරදිද කියලා කියන්න. common කියන එක මේ විදිහට conjugate කරලා බලන්න. පරණ පාඩම් මතක නැත්නම් ඒව බලලා තමයි මේක කරන්න පටන් ගන්න ඕනේ. නැත්නම් අර ජර්මන් අමාරුයි කියලා හැමෝම කියනවා වගේ ඔයාලටත් language එක අමාරු වෙයි. ඉතින් ඊළඟ දවසේ unregelmäßige Verben කොහොමද conjugate කරන්න කියලා මම ඔයාලට කියලා දෙන්නම්. හැබැයි මේක වගේ ලේසි නැහැ unregelmäßige Verb conjugate කරන එක. අපි ලේසි නැති වුණාට ඒක ලේසි විදිහට ලබන සතියේ ඉගෙන ගමු. එහෙනම් අදට මම ඔයාලගෙන් සමුගන්නවා. Auf Wiedersehen.